ආයුබෝවන් අදත් අපේ මැහුම් පාසල වෙත ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්නේ මෙන්න මේ විදිහේ ලේය සායක් මහගන්නේ කොහොමද කියලා. මම මේක පන්සලටත් එක්ක අඳින්න පුළුවන් වෙන්න ටිකක් ෆ්ලෙයාඩ් එක වැඩිපුර තියලා තමයි මහගත්තේ. අද මම ඔයාලට කියලා දෙනවා මෙන්න මේ තියෙන ක්‍රම දෙකටම මේ සාය මහගන්න ආකාරය. මෙතන තියෙන අංක 1 ෆ්ලෙයාඩ් ලේය සාය. අංක 2ට තියෙන්නේ සාමාන්‍ය ලේය සාය. මේ සාය මොන ක්‍රමයකට මෙහුවත් අපිට අවශ්‍ය වෙන්නේ මේ විමි ටික විතරයි. මේ තියෙන්නේ සාය සඳහා අවශ්‍ය ගණනේ කිරීම. මම ඔයාලට ටිකක් මේ ගණනේ කිරීම පැහැදිලි කරලා දෙන්නම්. මුලින්ම ගත්තොත් අපි සාය උසෙන් අඟලක් අඩු කරනවා ඒ ඇවිල්ලා අපේ ඉලාස්ටික් පටිය සඳහා. ඒ ලැබෙන පිළිතුර 4න් බෙදුවම තමයි අපිට සාය කොටස් 4කට බෙදා ගන්න පුළුවන් වෙන්නේ. මොකද අපේ ලේයර්ස් 4ක් නිසා තමයි මේ විදිහට අපිට සාය කොටස් 4කට බෙදා ගන්න එක අවශ්‍ය වෙන්නේ. මේ විදිහට ගත්ත එක් කොටසක උසට අඟල් දෙකක් එකතු කරාම තමයි අපිට ලේයර් එකේ උස හම්බ වෙන්නේ. ඉතින් මේ අඟල් දෙක එකතු කරන්නේ මැහුම් වාසිවලටත් එක්ක. ලයිනින් කොටස සඳහා උගල වටේ එකහමාරෙන් වැඩි කරලා ඒ මින්ම ලයිනින් කොටසේ පළල විදිහට ලයිනින් කොටසේ උස විදිහට සායෙන් අපි අඟලක් අඩු කරලා නැවතත් එක් රැලි කොටසක උස, ඒ කියන්නේ ලේයර් එකක උස නෙවෙයි, එක් කොටසක උස අඩු කරාම අපිට ලයිනින් එක සඳහා උස ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඉන වටේ 3න් බෙදුම් මීම අපිට අවශ්‍ය වෙනවා අපේ ෆ්ලෙයාඩ් ලේයර් සාය සඳහා. මම මේ සඳහා අරගෙන තියෙනවා අඟල ඉලාස්ටික්. ඒ වගේම ලයිනින් සඳහා පොප්ලින් ජාර දෙකක් පමණ අරගත්තා. ඒ වගේම සුදු පාට ජෝර්ජට් රෙද්දෙන් 60 පළලින් යාර 3ක් අරගෙන තියෙනවා. මුලින්ම මේ රෙදි කොටසේ කෙළවරවල් දෙක එකමත් එක තබා ගන්නවා. දැන් මේ විදිහට රෙදි කොටස නැම්ම අපිට ලැබෙනවා. දැන් මෙතනින් අපි නැවත මෙන්න මේ ආකාරයට නවා ගන්න ඕනේ. හොඳින් බලා ගන්න කොහොමද මම මේක නවා ගන්න කියලා. මෙන්න මේ විදිහට තමයි නවා ගන්න ඕනේ. හාෆ් ලේයර් ස්කර්ට් එක කපා ගන්න අපි නවා ගන්න ආකාරයට තමයි මේකත් මම නවා ගන්නෙ. මොකද මම සාය මසා ගන්නෙ ෆ්ලෙයාඩ් ක්‍රමයට නිසා. මේ ආකාරයට නවා ගත්තම අපිට ටිකක් ලොකු රෙදි කොටසක් තමයි ලැබෙන්නේ. ඔයාලට වඩාත් පැහැදිලිව පේන්න ඕන නිසා මම මේ වගේ පොඩි ප්‍රමාණයේ බ්ලොක් එකකින් මේක කොහොමද කපා ගන්න කියලා ඔයාලට කියලා දෙන්නම්. මේ තියෙන්නේ මේ රෙදි කොටස වගේම නවාගත් බ්ලොක් එකක්. ඔයාලට වඩාත් පැහැදිලි වෙන්න මම මේ විදිහට නම් කරගන්නවා. මේ තියෙන්නේ වාටිය. ඊළඟට නැවතත් අපිට ලැබෙන්නේ රෙදි කොටසෙම වාටියක්. ඊළඟට තමයි රෙදි කොටසේ නැම්ම ලැබෙන්නේ. මෙන්න මේ විදිහට තමයි ඔයාලා රෙදි කොටස නවා ගන්නත් ඕනේ. දැන් ඔයාලට පේනවනේ මෙන්න මේ විදිහට තමයි මම මේ රෙදි කොටසත් නවාගෙන තියෙන්නේ. මුලින්ම මේ වගේ වාටි දෙකකුත් ඊළඟට නැම්මකුත්. මේකෙත් ඒ විදිහටම තමයි තියෙන්නේ. දැන් අපි මේක කපන්න පටන් ගමු. මුලින්ම මෙෂරින් ටේප් එක මේ විදිහට කෙළවරෙම තියාගන්න ඕනේ. මුලින්ම ඉහළ සිට පහළට මේ විදිහට උකුල වට එකහමාරෙන් වැඩි කරලා ඒක 3න් බෙදුමින්ම ලකුණු කරගන්න ඕනේ. ඊළඟට එතැන් සිට පහළට ඔයාලගේ ලේයර් එකකට අවශ්‍ය වන උස මේ විදිහට ලකුණු කරගන්න. මට ලේයර්ස් 4ක් අවශ්‍ය වෙන නිසා මම මේ විදිහට කොටස් 4ක් ලකුණු කරගන්නවා. ඊළඟට මේ වගේම අනෙක් පැත්තෙත් ලකුණු කරගන්න. මුල්ම ලක්ෂයන් දෙක මේ විදිහට යා කරගන්න. මේක තමයි උඩම ලේයර් එකේ ඉන කොටස. එතනින් එහාට අපි ලකුණු කරගත්ත තැනුත් මෙන්න මේ විදිහටම තමයි යා කරගන්න ඕනේ. ඉතින් මේ රේඛාවන් හරියටම වක්‍රාකාර වැඳ ගන්න අපි මේ විදිහට ලකුණු කරගෙනම යා කරගන්නවා. ඉතින් හැම වෙලේම ඉහළ තියෙන රේඛාවත් පහළ තියෙන රේඛාවත් අතර උස සමාන වෙන්නේ අපේ ලේයර් එකක් සඳහා අවශ්‍ය වෙන උසට. මම මේ විදිහට අපිට පහසු වෙන්න අපේ ලේයර්ස් මේ විදිහට කඩිරි වලින් වෙන් කරගන්නවා. මේ ආකාරයට මැනගත්තම ඔයාලට මේ ලේයර්ස් පහසුවෙන්ම කපා ගන්න පුළුවන්. දැන් මේ කඩේ රියා කරගෙන අපි ලේයර්ස් ටික කපා ගන්න ඕනේ. අනේ දැන් අපිට ලැබෙනවා අපේ ලේයර්ස් 4.
දැන් අපිට තියෙන කපා ගන්න මේ මුලින්ම තියෙන කොටස අපි කපලා ඉවත් කරනවා ඒක අපිට අවශ්‍ය වෙන්නේ නැහැ මේ 1 2 3 4 කියන කොටස් ටික තමයි අපිට අවශ්‍ය වෙන්නේ ඉතින් වැඩිපුර ෆ්ලෑට් එකක් අවශ්‍යයිට මේ විදිහටම මේ ක්‍රමානුගමනය කරගනිමින් ලේයර්ස් ටික කපා ගන්න පුළුවන් ඔන්න අපේ ෆ්ලෑට් ලේස් කට් එකකට හරියන අපි මේ ටික කපාගෙන තියෙන්නේ මේ හැම ලේ එකක්ම දැන් කැපිලා තියෙන්නේ අපි හාෆ් ලේයර්ඩ් ස්කර්ට් එකක් කපා ගන්න ආකාරයට මේකෙන් ඔයාලට දල අදහසක් ගන්න පුළුවන් ඇති කොහොමද මේ ලේයර්ස් ටික අපි මහ ගන්න ඕනේ කියලා ඊළඟට තමයි මම අපේ ලයිනින් කොටස කපා ගන්න හදන්නේ ඉතින් මේ ලයිනින් එක ඔයාලට ක්‍රම දෙකකට කපා ගන්න පුළුවන් ලොකෝ ෆ්ලෑට් එකක් අවශ්‍ය කෙනෙක්ට පුළුවන් ෆ්ලෑට් සාය විදිහටම මේ ලයිනින් කොටසත් කපා ගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මම ඔයාලට මුලින් පෙන්නපු විදිහට මේ ලයිනින් කොටස කපා ගන්න. ඊළඟට අපි බලමු මේ වගේ ෆ්ලෑට් එක අඩු සායක් කොහොමද කපා ගන්න කියලා. අපේ මුල්ම ලේ එක මේ ෆ්ලෑට් ස්කර්ට් එකේ වගේම කපා ගන්න ඕනි. ඔයාලට පේනවනේ මේ රතු පාටින් රවුම් කරලා තියෙන ඒ ලේ එක. අන්න ඒ ලේ එක මේ සාය සඳහාත් අපි මුලින්ම කපා ගන්න ඕනේ. ඊළඟට අපි මේ ආකාරයේ රෙදි කොටස් තුනක් කපා ගන්න ඕනේ. මේ රෙදි කොටසක දිග වෙන්නේ උකුල පළල වගේ තුන්ගුණයක්. මෙතනදී ඔයාලට අවශ්‍ය නම් උකුල පළල වගේ දෙකහමාරක් විතරක් ගන්නත් පුළුවන්. ඒ වගේම රෙදි කොටසේ උස තමයි අපිට ලේ එකක් සඳහා අවශ්‍ය වෙන උස. මේ විදිහට කපා ගත්තට පස්සේ අපි ලයිනින් එකේ ලකුණු කරගන්නවා මේ ලේයර්ස් මහ ගන්න අවශ්‍ය වෙන තැන්. මන් මුලින්ම ඉහලින්ම ලකුණු කරනවා අඟල් භාගයක්. අපේ පළවෙනි ලේ එක මහ ගන්න එතනින්. එතන ඉඳන් පහළට අපේ ලේ එකකට වඩා අඟල් දෙකක් අඩුමින්ම මේ විදිහට ලකුණු කරගන්න. ඉතින් මුලින්ම අඟල් භාගයයි ඊළඟට ලේ එකට වඩා අඟල් දෙකක් අඩු කොටස් දෙකයි. ඊළඟට වාටේ ඉඳන් ඉහළට අඟල් භාගයක් ලකුණු කරගත්තම ප්‍රමාණවත්. දැන් මේ ලකුණු කරගත්ත ලක්ෂයන් හරහා අපේ ලයිනින් කොටස සම්පූර්ණ පළලටම අපි මේ රේඛාවන් ඇඳ ගන්න ඕනේ. ඊළඟට මම අපේ ලේයර්ස් හතරෙම උඩ සහ යට ඕවර්ලොක් කරගත්තා. ඉතින් ඔයාලට ඕලොක් කරගන්න බැයි නම් සිහින් පාටියක් මහ ගන්න පුළුවන්. මම මහ ගන්න සායේ මෙන්න මේ පිළිවෙලට තමයි අපි ලයිනින් කොටසට ලේයර්ස් කොටස් ටික මසා ගන්න ඕනේ. එදින් මේ ලේයර්ස් ටිකක් කපාගෙන ඉවරුනාම ඉතුරු වෙන රෙදි කොටසෙන් ඔයාලට ඉන පටිය කපා ගන්න පුළුවන්. මේ තියෙන ඉන පටිය සඳහා අවශ්‍ය වෙන ගණනය කිරීම. අපි දැන් බලමු කොහොමද මහ ගන්න කියලා. මුලින්ම තියෙන්නේ අපේ පළවෙනි ලේයර් එක සහ ඉන පටිය මහ ගන්න රේඛාව. ඊළඟට පිළිවෙලින් දෙවෙනි ලේයර් එක තුන්වෙනි ලේයර් එක හතරවෙනි ලේයර් එක මුලින්ම මේ ඉදි තියෙන පැත්තට අපේ හතරවෙනි ලේයර් එකේ හොඳ පිට මෙන්න මේ විදිහට තියාගන්න ඕනේ. දැන් හතරවෙනි ලේයර් එක රැලි කරගනිමින් ලයිනින් එක මත අඟල් භාගයට මසා ගන්න. එහෙමත් නැත්නම් හතරවෙනි ලේයර් එක වෙනම ගැදර කරගෙන ඊට පස්සේ ලයිනින් එක මත මහ ගන්නවට පුළුවන්. මම මුලින්ම මේ කංගල් භාගයට මූට්ටු කරන ගමන් තමයි සායේ රැලි තියාගන්නේ. පටන් ගන්න තැනදී රැලි තියාගන්න එපා. අඟලක් විතර සාමාන්‍ය විදිහට මහගෙන ඊට පස්සේ රැලි තියන්න පටන් ගන්න. අපි මේ හතරවෙනි ලයින් එක මත තමයි හතරවෙනි ලේ එක මහගන්නේ. මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මහගත්තට පස්සේ. මම ඒ විදිහට දිගටම රැලි තියලා මහගත්තා. මේක හොඳ පිටට හැරෙව්වම මෙන්න මේ විදිහට තමයි ඔයාලට පේන්නේ. ඊළඟට සාය කණපිට පැත්තේ අඟලට මූට්ටු කරගන්න ඕනේ. මේ විදිහට ලයිනින් සායේ ඉනේ සිට පහලට හතරවෙනි ලේයර් කොටසත් එක්කම අඟලට මසා ගන්න. දැන් අපිට ලේයර්ස් ටික මහපො නැති සායක් තමයි ලැබිලා තියෙන්නේ. ඊළඟට මේ වෙද්දී අපි ඉතුරු ලේයර් 1 2 3 මේ තුනම අංශයෙන් අඟල් භාගයට මහගෙන මූට්ටු කරගන්න ඕනේ.
මේ ආකාරයට මුට්ටු කරගත්තට පස්සේ අපේ ලයිනින් කොටසේ මුට්ටුව තියෙන තැනටම තුන්වෙනි ලේයකේ මුට්ටුව මෙන්න මේ ආකාරයට තියාගන්න. මේ ලේයක තබා ගන්න එකත් මහ ගන්න එකත් හතරවෙනි ලේයක ආකාරයටම තමයි සිදු කරන්නේ. ඒ නිසා ඒ ආකාරයටම වෙනසක් නැතුව තුන්වෙනි ලේයක රැලි තබා ගනිමින් ලයිනින් කොටසට මසා ගන්න. මේ ආකාරයෙන්ම දෙවෙනි ලේයකත් දෙවෙනි ඉර මත අඟල් භාගයට මසා ගන්න. ඔන්න දැන් අපි ලේයර්ස් 2 3 4 මේ ලේයර්ස් 3ම මහගෙන ඉවරයි. අපිට ඉතුරු වෙලා තියෙන්නේ ඉනපටිය සහ පළවෙනි ලේයක මහගන්න. දෙවෙනි ක්‍රමයට ඔයාලා මේ සාය මහගන්නවා නම් අපි එක සමාන කොටස් 3ක් කපා ගත්තනේ. අන්න ඒ කොටස් 3 තමයි මුලින්ම මේ විදියට මහලා ඉවර කර ගන්න ඕනේ. ඊළඟට අපේ ලේයර් 1 එකයි ඉනපටියයි අඟල් භාගේ ලයින් එක දිගේ මසා ගන්න ඕනේ. මුලින්ම ලේයර් 1 එක සාය හොඳ පිටට මේ ආකාරයෙන් තබා ගන්න. කලින් වගේම ලයිනින් එකේ මූට්ටුව මත අපේ ලේයර් 1 එකේ මූට්ටුව මේ විදිහට තියා ගන්න. ඊළඟට ඉනපටියත් අඟල් භාගයට මූට්ටු කර ගන්න ඕනේ. ඒ මූට්ටු කරගත්ත ඉනපටිය සාය ලයිනින් එකේ කන පිටට ඉනපටිය හොඳ පිට මෙන්න මේ ආකාරයට තබාගෙන මේ තුනම අඟල් භාගයට මසාගෙන යන්න. මේ තියෙන්නේ අඟල් භාගයට මහගත්තට පස්සේ. ඊළඟට ඉනපටිය මේ විදිහට එළියට අරගෙන අඟල් භාගයට නවා ගන්න. දැන් මේ විදිහට හොඳ පිටින් ඉනපටිය මහගෙන යන්න ඕනේ. මේ විදිහට ඉනපටිය මසා ගන්න. මං අඟලක විතර හිටසක් ඉතුරු කරගත්තා අපිට ඉලාස්ටික් එක දාන්න අවශ්‍ය වෙන නිසා. ඔබේ ඉන්නවට මීමට වඩා අඟල් දෙකක් අඩමින්ම ඉලාස්ටික් එකේ දිග විදිහට ගන්න. අපි මසාගත්ත ඉනපටිය වට ඉලාස්ටික් එක මේ ආකාරයෙන් යවා ගන්න. මේ දාගත්ත ඉලාස්ටික් එක මේ විදිහට අඟල් භාගයට මූට්ටු කරගන්නවා. දැන් අපිට පුළුවන් සම්පූර්ණයෙන්ම මේ ඉලාස්ටික් එක ඉනපටිය ඇතුළට දාගන්න. ඊට පස්සේ මේ ඉතුරු කරපු ප්‍රමාණයෙන් මසා ගන්න. දැන් අපි මේ ඉලාස්ටික් එක උඩත් මහ ගන්න ඕනේ. මේ ආකාරයට ඉලාස්ටික් එක හොඳින් ඇද ගනිමින් රැලි වන ආකාරයට මසා ගන්න. ඔන්න ඒ විදිහට පළවෙනි ලයින් එක හරි. අපි දැන් දෙවෙනි මැෂින් ලයින් එකක් දාගමු. ඔන්න අපි ඊනට ඉලාස්ටික් පටියක් දාගෙන අවසන්. මේ තියෙන්නේ අපි මහල ඉවර කරගත්ත සාය. ඉතින් ඔයාලත් උත්සාහ කරලා බලන්න මේ විදිහේ සායක් මහ ගන්න. මම ඔයාලට මේකේ ක්‍රම දෙකක් කියලා දීලා තියෙනවා. මේකෙන් කැමති ක්‍රමයක් අනුගමනය කරලා අලුත්ම ඩිසයින් එකේ ලස්සන සායක් මහ ගන්න. ඉතින් ඔයාලට මොකක් හරි ගැටලුවක් ආවොත් මට කමෙන්ට් එකකින් යොමු කරන්න. මම ඒකට ඔයාලට උත්තර දෙන්නම්. ඒ වගේම මේ ගැන ඔයාගේ අදහසත් දක්වන්න අමතක කරන්න එපා. මේ විදිහේ ලස්සන ඇඳුම් මහන්න ඉගෙන ගන්න දෙකටම අපිත් එක්ක රැඳිලා ඉන්නවා කැමති නම් අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. ආයෙත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් එනකන් ඔයාලා හැමෝම පරිස්සමින් ඉන්න. ගිහින් එන්නම්.